रात्रि भोजन संग्रह आंडू पक्ष रस्सी में रात्रि भोजन संग्रह बाद अद विशिष्ट अदे मस गीप बस एक्सेज जातीय पक्ष सह श्रीलंका निदास पक्ष पार्लिमेंट कंडायम एक्तुना आयटो गुडाक विष्णु मोयगत्ता अद प्रश्न वलट अपि मे तीरने कल्लतीनो एकाबद्धव आंडु पक्ष श्रीलंका यूएनपी भेदयक् नतुव आंडु पक्षय हटियन रस्सिन्न मास्पता अद पार्लिमेंट रसु अवस्था जनाधिपति उपदेश प्रश्न किरण हेलीवे हिटपु जनाधिपति वे समय उपदेश सिटी बवाय उपदेश संबंधिक निर्धारित किसी व्यक्त जनाधिपति उपदेश पत्ते हतर दिन पमन तपि मध्य वकीनो सम डिस्ट्रिक्ट संबंधिक निर्धारित व्यापृति निर्धारित पत्कर्ण जनाधिपति महिंद राजपक्ष उपदेश जनाधिपति लेखम कार्यालय अट समत किसी व्यक्ति सिटी अभी दाना कहूद अट समत प्रश्न उत्तरे अविधि मम එතුමාට පිළිතුරක් දෙන්නම් මහින්ද මහින්ද රාජපක්ෂ මැතිතුමා 9 කෝටි 25 ලක්ෂ 63,998ක් වියදම් කරලා තියෙනවා මේ ගිය ගිය මේ මේ ආණ්ඩුවේ මේ මේ උපදේශකවරුන්ට එතුමාගේ කාර්යමණ්ඩලයට දැන් ඒක අපි මෙතනින් ඔව් 19 ලක්ෂ 68,094යි හරි महिंद राजपक्ष महता जनाधिपति दूर दरू समय सिदुकल गुवान कमान वेनुवेन रुपयाल कोटी एकुल हकट अधिक मुदलाक श्रीलंकन गुवान समागम गेवे युतु वेताई अनावरणे वनवा जनाधिपति वर्यागे बेड शीर्षे याटते मेम मुदल गेवे मट सिदु वेते जनाधिपति कार्यालय महिंद राजपक्ष महता जनाधिपति दुरेदरु कालसीमावे सिदुकल गुवान गमन दहायक संधा रुपयाल कोटी एकुलाय दशम तुनाई हतरक मुदलाक श्रीलंकन गुवान समागम गेवे युतु वेतिबेनवा जनाधिपति वरने आसाने अवस्था देखकदी तिरुपति संचार संधा वैकल गुवान गमन गास्तुवद ईटातुलात दिदास दाहतरे देसंबर दह अट सह तिस एकयान दिनवल निकुत करैती इन्वोईस अनुव तिरुपति संचार संधा गेविय युतुवैती मुदल रुपया लक्ष तिस नवेकट अधिकाई दिदास कुलहे मार्तु नववेन दिनैती इन्वोईस पतट अनुव कोलंब सह दकुणु अफ्रिकावे जोहान्सबर्ग अतर गुवान गमन संधा श्रीलंकन समागमे यूएल 1081 देकदरण याने कुलियट गेनीम वेनुवेन रुपयाल कोटि तुनहमारक गेविय युतुव तिबेनवा दिदास दा हतर वसरे अक्टोबर विस सह नवंबर दहायन दिन देके यूएल 45 हत्या एकदरण याने कुलियट गेनीम वेनुवेन निकुत्कल इन्वोईस वटिनाकम रुपयाल कोटि पहाकट अधिकाई रोमहा मिलानो संचारे संधा याने लबागिन तिबेनवा दिदास दा हतरे दिसंबर मास दहाय सह पहलव कत्मंडु सह मालदीवेने कल संचारे संधा यूएल बिंदुआई बिंदुआई एक सह यूएल 41 एकोलहादरन याना वेनुवेन गेवीमट अति मुदल रुपयाल कोटि 2.8ක් මෙම සංචාර වැඩි ප්‍රමාණයක් සඳහා පෞලේ සමාජිකයින්ට අමතරව නිලධාරින් මෙන්ම පෞද්ගලික හිතවතුන් ඇතුළු විශාල කණ්ඩායම්ද සහභාගී වීම විශේෂත්වයක් श्रीलंकन गुवान समागम प्रतिव्यूहगत किरीम संधा योजना इदिरिपत् कल समागम अतरिन टीपी जी नमति अमेरिकानु समागम मेवन विट ए संधा सुदुसु भवत योजना वियतै राज्य व्यवसाय संवर्धन नियोजमात्य इरान विक्रमरत्न महता पवसनवा नियोजमात्य वरया संधान कले मे संबंधेन तवमत अवसान तीरणयक् गेननु मैति बवाई श्रीलंकन गुवान समागम हा मिहिनलंका समागम राज्य पौद्गलिक एकाबद्ध व्यापारयक् लेस पवत्वागिन याम संधा रजे पसुगेदा आयोजकीन आराधना कला एनुव लंसुदिपत्तिबू आयोजकीन दस दिनकु अतरीन श्रीलंकिक संभव्या कति पीसया समागम मालदीवीन संबंध सुपर ग्रुप समागम सह अमेरिकानु समागमक्वन टीपीजी समागम अवसान लाइस्तुवट अतुलात्व तिबुना
මේ අතුරින් සුදුසු ආයෝජකයෙකු තෝරා ගැනීමට විශේෂ කමිටුවක් පත් කෙරුණු අතර ඔවුන් මේ වන විට එක ආයෝජකයෙකු යෝජනා කර තිබෙනවා. මේ ආයතන තුනේ එක ආයතනයක් එක්ක පමණක් සාකච්ඡා වල තියන්න තීරණයක් අරගෙන තියෙනවා ඒ කොමිටුව. ඒ කොමිටුව මේ තීරණය රජයට දීලා තියෙනවා. ඉතින් මේ ආයතනය එක රජය සාකච්ඡා කරගෙන යනවා. ඒක දීර්ඝ සාකච්ඡාවක්. මේ ආයතනය ඇවිල්ලා ප්‍රයිවට් ඉක්විටි ෆන්ඩ් එකක් TPG කියලා ඒක සංගවල කරන්න යන ක්‍රියාවලියක් නෙමෙයි. මේක සම්පූර්ණ විනිවිදභාවයෙන් කරන්නේ. ඒකෙන් සඳහන් කරන්නේ අපි මේ ආයතනයට මේක දෙනවා කියන එක නෙමෙයි. මේක සාකච්ඡාවට පමණයි. සාකච්ඡා කරලා අපිට අපේ අවශ්‍යතාවය සපුරන්න පුළුවන් නම් එහෙනම් ඒ ආයතනිකම අපිට ගනු දිනුවක් කරන්න පුළුවන්. ඒ ආයතනය දීර්ඝ කාලයකට ගුවන් සේවාවන් තුළ ආයෝජනය කරලා තිනවා. ඒ ඇයට ඒ පළපුරුද්ද හැකියාව තියෙනවා. ඇමරිකාවේ TPG සමාගම දැනටමත් මෙරට ව්‍යාපාර කිහිපයක ආයෝජනය කර ඇති අයුරු කොටස් වෙළඳපොළ ගනුදෙනු විමසා බැලීමේදී දැකගත හැකියි. 2014 අගෝස්තු මස 15 වනදා ඩේලි මිරර් පුවත්පතේ ව්‍යාපාරික අතිරේකයට අනුව ඔවුන් යුනියන් බැංකුවේ වැඩි කොටස් ප්‍රමාණයක් මිලදීගෙන ඇත්තේ කල්චර් ෆයිනන්ස් හෝල්ඩින්ග්ස් ලිමිටඩ් නැමැති සමාගම යටතේ. යුනියන් බැංකුවේ 2016 තුන්වන කාර්තුව සඳහා වන මූල්‍ය ප්‍රකාශන විමසා බැලීමේදී 70%ක කොටස් හිමිකාරීත්වය මෙම සමාගම සතුවනවා. මේ අතර NDB බැංකුවේ පසුගිය වසරේ තුන්වන කාර්තුවේ මූල්‍ය ප්‍රකාශන විමසා බැලීමේදී Perpetual Equity හා Union බැංකුව එක්ව 2.73%ක කොටස් මිලදීගෙන ඇති අයුරුද දැකගත හැකි. Perpetual Equity සමාගමේ ලිපිනය හා හිටපු මහ බැංකුව අධිපති අර්ජුන් මහේන්ද්‍රන් මහතාගේ බෑනාට අයත් Perpetual Treasuries සමාගමේ ලිපිනයට සමානතා අප පසුගිය දිනවල අවස්ථා ගණනාවකදී වාර්තා කළා. රටේ ජනතාවටවත් කිසිම වෘත්තීය සම්මිතේකවත් දැනුම් දෙන්නේ නැහැ. තෝරාගත සමාගම මොකක්ද? ඒ තෝරාගත සමාගමේ තියෙන කොන්දේසි මොනවද යන්න මේ සම්බන්ධයෙන් දැනුවත් නොකිරීම තුළ දැඩි සැකයක් පවතිනවා. අපට මේ ප්‍රතිවිකල්ප කරන වැඩපිළිවෙල රහසිගතව සංවාගෙන කරනවා කියන එකල බැඳුම් කර මහා මගඩියේ මුදල් යොදවා ජාති ගුවන් සේවය මිලදී ගැනීමට එක් සමාගමක් ඉදිරිපත් වෙලා සිටිනවා කියන කාරණාව ඒ සම්බන්ධයෙන් අපි රජයට කියන්නේ බැඳුම් කරේ මුදල් යොදවා මේ ජාති ගුවන් සේවය යම් කිසි සමාගමකට පැවරීමට බලාපොරොත්තු වන රජය ඒකට අපි දැඩි ලෙස විරෝධය පළ කරනවා. පැහැදිලි විනෝදභාවයකින් තොරව මේ කටයුතු සිද්ධ කරන රජය ලෑස්තුනොත් ඒකාබද්ධ ගුවන්තොටුපළ වෘත්තීය සංධානයේ විදියට අපි දැඩි අරගලයක් මේනුවෙන් කරනවා කියන ප්‍රකාශය මම මෙයාලා කරන්න සතුටුයි. රජ වාහන අවභාවිතය සම්බන්ධයෙන් අත්අඩංගුවට පත් පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා ලබන 20 වෙනිදා දක්වා අද යළි රක්ෂිත බඳනාගාරගත කෙරුණා. එහු කොටුව මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙරවිය හමුවට අද ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි. නඩුවේ දෙවන සැකකරු වන රාජ්‍ය ඉංජිනේරු සංස්ථාවේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී සමන්ත ලොකුහැන්නදිගේ මහතාද ලබන 20 වෙනිදා දක්වා රක්ෂිත බඳනාගාරගත කෙරුණා. ඔහු සම්බන්ධයෙන් වන ඇප ඉල්ලීම පිළිබඳ තීන්දුව එදිනට නිකුත් කරන බවද මහේස්ත්‍රාත්වරිය සඳහන් කළා. මහේස්ත්‍රාත්වරිය මූල්‍ය අපරාධ කොට්ටාසයට නියම කරේ වීරවංශ මහතා අවභාවිත කළ බව කියන වාහන 40ක් සම්බන්ධයෙන් රාජ්‍ය ඉංජිනේරු සංස්ථාවේ හිටපු සභාපති ආශු මාරසිංහ මහතා ඇතුළු හිටපු සභාපතිවරුන් දෙදෙනා අනුගමනය කළ පියවර නීත්‍යානුකූලදැයි විමසා වාර්තාවක් ඉදිරිපත් කරන ලෙසයි. හිටපු නියෝජ්‍ය අමාත්‍ය ලසන්ත අලගේවන්න මහතාට ලබා දුන්න වාහන 3ක් පිළිබඳවද විමර්ශන ඉල්ලද හරින් අද අධිකරණයට දැනුම් දුන්නා. මේ අතර පසුගිය මස 24 වනදා විමල් වීරවංශ මහතා අධිකරණයට ඉදිරිපත් කළ අවස්ථාවේ අධිකරණයට අපහාස කිරීමේ චෝදනා යටතේ අත්අඩංගුවට ගන්නු පුද්ගලයා අද එම වරද පිළිගත්තා. කොටුව මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය ඔහුට වසර 1 මාරක සිරදනුවක් නියම කර එය වසර 7කට අත්හිටවනු ලැබුවා. ඉකුත් වසරේ ජුනි මාසයේදී පාසල් යාමේ අවස්ථාව අහිමි වීමෙන් වූ අඩුව සිය මිතුරන් මාර්ගෙන් සපුරා ගනිමින් සිටින මොහු සත් මාසකට පමණ පසු අද සිය මවද ගුරු වෘත්තියේ නියැලෙන කුලියාපිටිය මධ්‍ය මහාවිද්‍යාලයේ වෙත පැමිණියේ ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිසමේ නිර්දේශ ඇතුළත් ලියවිල්ලක් අතතිවයි. එළබෙන අගෝස්තු මාසයේදී උසස් පෙළ විභාගයට පෙනී සිටියොත් මොහු ඒ සඳහා ලබන 15 වනිදාට පෙර පාසල හරහා ආයුධම් කළ යුතුව තිබෙනවා. 2001 වසරේ ආණ්ඩු මාරුවත් සමග කුලියාපිටිය ප්‍රදේශයේ පුරා බල පැවති ප්‍රචණ්ඩත්වයෙන් උන්හිටි තැන් අහිමිවල 3 දෙනෙකුගෙන් සමන්විත මොහුගේ පවුල එතැන් සිට පදිංචිව සිටි කුලියාපිටිය මධ්‍ය මහාවිද්‍යාලයේ ගුරු නිවාසය මොවුන්ට අහිමි කෙරෙන්නේ 1 ජූලි මාසයේදී. ඒ හේතුවෙන් නිශ්චිත ලිපිනයක් අහිමිවන තත්වයකට පත්වන මොහුට තමා පාසලෙන් අස්කිරීමට එරෙහිව ජුනි මාසයේ සිට අවස්ථා කිහිපයකදී විවිධ ලිපිනයන් යටතේ මානව හිමිකම් කොමිසම හමුවේ පැමිණිලි කිරීමට සිදුවනවා.
එම පැමිණිලි වලට සය මසක් පිරෙන තෙක්ම වග උත්තරකාර විදුහල්පතිවරයා කොමිසම හමුවේ පෙනී සිටින්නේ නැහැ. ඉක්ුත් ජනවාරි මාස 9 වෙනිදා විදුහල්පතිවරයා කොමිසම හමුවේ පෙනී සිටි අවස්ථාවේදී සිද්ධිය සමතයකට පත් කිරීමට කොමිසම දරුව වෑයම වර්ථ වීම තුල කොමිසම විසින් ඉක්ුත් 3 වෙනිදා නිකුත් කරන මෙම වාර්තාව අද දිනේදී විදුහල්පතිවරයා විසින් ප්‍රතික්ෂේප කිරීම හේතුවෙන් මොහුට ආපසු හැරී යාමට සිදුවනවා. කොමිසමේ නිරීක්ෂණ අනුව විදුහල්පතිවරයා මොහුව ද්වේෂ සහගතව පාසලෙන් ඉවත් කර ඇත්තේ මෙම පාසලේම සේවයේ නියුතු මවට බලපෑම් කර ලිපියක් ලබා ගනිමිනුයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් තහවුරු කළ මොහු සතු හිමිකමක් විදුහල්පතිවරයා විසින් අහිමි කර ඇති බව කොමිසමේ නිගමනයයි. මොහු සම්බන්ධයෙන් අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග දෙකක් කොමිසම විදුහල්පතිවරයාට ඉදිරිපත් කරන්නේ ඒවා තෙදිනක් ඇතුළත ක්‍රියාවට නැන්විය යුතු බවට දන්වමිනුයි. එම දින 3ක කාල සීමාව ඊයේ දිනෙන් අවසන් වී ඇති බැවින් විදුහල්පතිවරයා අද මොහුව හරවා යැවීම යනු කොමිසමට සරදම් කිරීමක්. රජයේ වෙනත් කිසිදු පාසලක විදුහල්පතිවරයෙකුට නොමැති වරප්‍රසාද මහජන මුදලින් සපයමින් මෙම විදුහල්පතිවරයාව රකින්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ චක්‍රලේඛවලට පටහැනිව හා ස්වාධීන කොමිෂන් සභාවක්ද තුට්ටුවකට මායිම් නොකරමින් හැසිරෙන නිසාද අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්තුමනි මේ ඔබේ අවධානය පිණිසයි. लेक हाउस समागमे कटेतु विधिमत् किरीम संबंधेन स्वाबलीमट जनाधिपतितुमा विसिन सिवपुद्गल कमिटुवक पत् कर तिबेनवा. जनाधिपति माध्यांशवे निकुत कर निवेदनेक दक्वेन्ने विश्रामलत श्रेष्ठाधिकरण विनिसुरु निमल दिसानायक महतागे सभापतित्वे नियुत कमिटुवट राजा प्रेमदास डीवी दहानायक सह नीतिज्ञ चंद्रसिरि सेनवीरत्न महतरुन एतुलत कर ऐति बबाय. एम कमिटुव लेक हाउस आयतने कलमनाकरण दुर्वलता हंदुना गैनीम मूल्यतत्व सह सेवक परिपालने पिलिबंद विमर्शने कर मास तुनक एतुलत वार्तावक लबा दिए तो විශ්වවිද්‍යාල අනද්දන සේවකෙන් අද දීප ව්‍යාප්ත සංකේත වැඩවර්ජනයක නිරත වුණා. ඒ වැට උපිෂමතා ඇතුළු ඉල්ලීම් 7කට විසඳුම් ඉල්ලමි. संकेत वर्षणी निर्त विश्वविद्यालय वृत्तीय समिति ऐकबद्ध कमिटी अदपस्वे विश्वविद्यालय प्रतिपादन कमीशन सभा विधिपीठ विरोधता निरतुनासरे मुलखरगल वर्षणी नवतीमट रचे विसीधुन पोरंद इट नौ बवपावसमी विश्वविद्यालय वृत्तीय समिति ऐकबद्ध कमिटी प्रकाश कले देवीनपुर पीठी विश्वविद्यालय पहलवक अनद्यन कार्यमंडल अद सेवेन इवत्तु भवन राज्य विश्वविद्यालय අද ක්‍රීඩා ප්‍රවෘත්තිගෙන එන්නේ දුතික ගයශාන්. ස්තුතියි රන්දික. ශ්‍රී ලංකා දකුණු අප්‍රිකා සිව්වනේ එක් දින ක්‍රිකට් තරගයේ කේප් ටවුන් හිදී දැන් පැවැත්වෙනවා. තරගයේ කාසිය වාසිය දිනා පළමුවෙන් පන්දුර පහර දෙන දකුණු අප්‍රිකා කණ්ඩායම පන්දුර 34යි කරුණු දෙකක් දැවී රස් කරගෙන සිටි ලකුණු සංඛ්‍යාව 222ක්. දිනේෂ් චන්දිමල් අද තරගයට ඇතුළත්ව නොමැති අතර නිරෝෂන් දික්වැල්ල කඩුලු රගෙන ක්‍රීඩකයා ලෙස කටයුතු කරනවා. චන්දිමල් වෙනුවට කණ්ඩායමට කැඳවා ඇත්තේ සඳුන් වීරකොඩි. මේ අතර සුරංගලක් මල් වෙනුවට නුවන් කුලසේකරට කණ්ඩායමේ ස්ථානීය හිමිව තිබෙනවා. හෂිම් අම්ලා සහ ක්වින්ටන් ඩිගෝක් අතර දකුණු අප්‍රිකා පළමු කඩුලේ සමදතාව ලකුණු 3කට සීමා වුණා. අම්ලාට රැස් කිරීමට හැකියුවේ 1 ලකුණක් පමණයි. අනතුරුව පිටී ස්ථාවර වූ ක්වින්ටන් ඩිගෝක් සහ ෆෆ් ටු ප්ලේසිස් දෙවැනි කඩුලට ලකුණු 100ක සමදතාවක් ගොඩනැගුවා. නවවැනි එක් දින අර්ධ शतकीय वार्ता के लिए डिकॉक लखनऊ पनास पहाई. Works it nicely square from the very start. He's looked in good touch. But the wicket won. Cape Town second against Sri Lanka. इस अमरीन रात्रि हाथों प्रधान प्रतिप्रकाशन अभिसंगन. ओबटा सुबह रात्रि. आई बोलूँ.